අදම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ ස්කින් එක ග්ලෝ කරගන්න පුළුවන් shimmer spray එක හදාගන්නේ කොහොමද කියලා. මේක ස්ප්‍රේ කරාම හරිම ලස්සනයි, හැමත අමුතුම එළියක් එක් කරනවා. ඉතින් මේක හදාගන්න හරි ලේසි. ඉතින් බලමු අපි කොහොමද මේක හදාගන්නේ කියලා. ඒ වගේම ඔයාලා දන්නවද shimmer spray එකක් මිලෙන් ඉතා අධිකයි, ගණන් වැඩි. ඉතින් ඔයාලට ගෙදරදී මේක හදාගන්න පුළුවන් විදියක් තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. අපිට මේක හදන්න ඕන වෙන්නේ මේ වගේ පොඩි පාජනයක් අරගන්න ඕනේ. ඒ වගේම රෝස් වෝටර් ඕන වෙනවා, ඇලෝවෙරා ඕන වෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙන්නම දේ තමයි මෙන්න මේක. මේක රුව ගැන කතා කරනකොට නැතුවම බැරි ඉතා වටිනම ඖෂධයක් තමයි කුමාරිකා කියන්නේ. මේකෙන් අපි කොච්චර ලස්සන කරනවද කියලා ඔයගොල්ලෝ දන්නවනේ නේද? ඉතින් කුමාරිකා අපිට ඕන වෙනවා මේ වගේ highlighter එකක්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ eye shadows වල ටිකක් shimmer ගතිය වැඩි color එකක් ගන්න. golden color එක, golden silver වගේ දෙක mix කරලා ගන්න පුළුවන්. එහෙම ගන්න. ඉතින් මෙහෙම මේ මුලින්ම මේ highlighter එකේ හරි අපි highlighter එක මේ විදිහට දාගත්තා. හුරලා වගේ කුමාරිකා ජෙල් එක ඒත් අපිට එකතු කරමු. ඊට මේක හොඳට mix කරන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට රෝස් වෝටර් ඇඩ් කරගන්නවා. ඊපස්සේ හොඳට කලවම් කරගන්න ඕනේ. ඒක මම දැන් හොඳටම කලවම් කරගන්න. කලවම් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි පේන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති අර ග්ලෝ එක. මෙන්න මේ වගේ තමයි අපේ shimmer spray එක ඔයාලට පේන්නේ. බොහොම ලේසියෙන් හදාගන්න පුළුවන්. ලේසියෙන් හොයාගන්න පුළුවන් දේවල් වලින් තමයි ඔයගලන්ට මම අද කියලා දුන්නේ. බලමු අපි ස්ප්‍රේ කළා මොන වගේද කියලා. මේක දැම්මම ස්කින් එකේ හරිම ග්ලෝ එකක් පේන්න ගන්නවා. දිලිසෙන ලුක් එකක් එනවා. ඉතින් ඔයාලට ආසයිනේ ඔයගලගේ ස්කින් එක ලස්සනට දිලිසෙන්න තියාගන්න.